සුබ දවසක් හැමෝටම. මම අද හදන්න යන්නේ හැමෝම දන්න කෑමක්. ඒ තමයි ඥානකථා. සාමාන්‍යයෙන් හැමෝම ඥානකථා කන්න කැමති. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ වගේ කුකින් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell button එක click කරන්න. ඉස්සෙල්ලාම මම බටරුයි සීනි බීට් කරගන්න යන්නේ. මම සීනි ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. මං ගාව තිබ්බේ දුඹුරු සීනි. සුදු සීනි තියෙනවා නම් ගොඩක් හොඳයි. බටර් ග්‍රෑම් 50කුත් දාලා සීනි බටරුයි හොඳට මික්ස් වෙනකන් මේ විදියට බීට් කරගන්න. සීනි බටරුයි මික්ස් වෙනකන් මම විනාඩි 4ක් විතර බීට් කරගත්තා. දැන් මම මේකට බිත්තරයක් එකතු කරගන්න යන්නේ. බිත්තරේ කෙලින්ම මේකට දාලා අපි දැන් සීනි බටර් බිත්තර තුනම හොඳට මික්ස් වෙනකන් බීට් කරගන්න. සීනි ටික හොඳට දිය වෙනකන් මේ විදිහට ටිකක් වෙලාවක් බීට් කරගන්න. දැන් මගේ සීනි ඔක්කොම දිය වෙලා තියෙන්නේ. මම දැන් මේකට අපේ ඉතුරු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික එකතු කරගන්නයි යන්නේ. පිටි 250ක් මම අරගෙන තියෙනවා. මම මේ පිටි 250ට බේකින් පවුඩර් තේ හැඳි 3ක් එකතු කරගන්නවා. මම ලුණු තේ හැඳි 4න් එකකුත් එකතු කරගන්නවා. කැමති නම් විතරක් එකතු කරගන්න. දැන් අපි මේ පිටි මිශ්‍රණය මේ විදිහට හලා ගන්නවා. හලාගෙන අපි ඉස්සෙල්ලා හදාගත්ත සීනි, බිත්තර, බටර් මිශ්‍රණයට එකතු කරගන්නවා මේ විදිහට. දැන් අපි මේ දාගත්ත පිටි ටික අපි ඉස්සෙල්ලා හදාගත්ත මිශ්‍රණයත් එක්ක හොඳට මික්ස් කරගන්නවා. අපි ඉස්සෙල්ලාම මේ විදිහට ස්පැකියුලා එකකින් මිශ්‍ර කරලා අපිට මේක අතින් තමයි හරියටම මිශ්‍ර කරගන්න වෙන්නේ. දැන් මේ විදිහට අතින් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. පිටි ටික ඔක්කොම එක ගුලියක් විදිහට හැදෙනකන් අපි අතින් මේ විදිහට හොඳට අනා ගන්නවා. පිටි මේ විදිහට ගුලියක් වගේ එකට එකතු වුණාම අපි ට්‍රේ එකකට පාර්ච්මන්ට් පේපර් එකක් දාලා ට්‍රේ එක ලෑස්ති කරගන්න ඕන අපේ ඥානකථා ටික බේක් කරගන්න. දැන් මේ පිටි ගුලියෙන් අපි පොඩි පොඩි බෝල ටිකක් හදාගන්න යන්නේ. තමන් කැමති සයිස් එකකට මේ විදිහට බෝල ටිකක් හදාගන්න ඉස්සෙල්ලාම. ගොඩාක් තද කරන්න යන්න ඕනේ නැහැ. මේක ගොඩක් තද කරොත් පුපුරනවා. ඒක නිසා ඉස්සෙල්ලාම මේ විදිහට බෝල ටිකක් හදාගන්න. මම සාමාන්‍ය සයිස් බෝල 8ක් හදාගෙන තියෙනවා. දැන් මම මේ බෝල ටිකට සීනි ටික දවට ගන්නයි යන්නේ. දැන් මේ විදිහට එක එක බෝලේ අරගෙන චුට්ටක් අතින් තද කරලා පොට්ටක් පැදලි කරගන්න. කොටක් තද කරන්න එපා, කැඩෙනවා. මම ඒකේ මැදට ඩේට්ස් පොඩි කෑල්ලක් එකතු කරගත්තා. ඔයාලා කැමති නම් රේසින් උනත් එකතු කරගන්න. ඊට පස්සේ මේ විදිහට සීනි තියෙන වෙනම ප්ලේට් එකක පොඩ්ඩක් ඔබලා ගන්න. සීනි තමන් කැමති ප්‍රමාණයක් අතුර ගන්න. මං ගාව තිබ්බේ රතු සීනි නිසා මම රතු සීනි තමයි දැම්මේ. සුදු සීනි තියෙනවා නම් ගොඩක් හොඳයි. දැන් මේ විදිහට අනිත් ඥානකථා ටිකටත් සීනි ඩේට්ස්ුයි මම එකතු කරගන්නවා. මේ වෙලාවේදී oven එක ප්‍රීහීට් වෙන්න දාන්න සෙල්සියස් අංශක 180ට එහෙම නැත්නම් ෆැරන්හයිට් 355ට ප්‍රීහීට් වෙන්න දාලා තියන්න. මම දැන් මගේ ඥානකථා 8ටම සීනි ඩේට්ස්ුයි දාගෙන තියෙන්නේ. මම දැන් බේක් වෙන්න දාන්නයි යන්නේ. දැන් මේ ඥානකථා ටික විනාඩි 20ක් අපි බේක් කරගන්නවා. මේ විනාඩි 20කට පස්සේ අපේ ඥානකථා ටික බලන්න හොඳට බේක් වෙලා තියෙන්නේ. ලස්සනට තියෙනවා. දැන් අපි මේ ඥානකථා රස බලන්නයි යන්නේ. ඔයාලත් හදලා බලන්න. හරිම ලේසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන්.
ඒ වෙලාවට ගන්න පුළුවන් රසම රස කෑමක් හදලා බලන්න.